නවත්තන්න ඊට කලින් මේ බලන්න මේ පොඩ්ඩක් උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අපි ආමර් මං කප්පු තලම්පති කාපර් අවර සවුත් සයිඩ් රැළ යක්ෂයා වචන මැෂින් ගන් මෝටර් 1000ක් උපන්දින පරිවාස භාර ඊට පස්සේ උඹ වගේ පුරුෂය රලාට ගාපු බැලේ කට ගාපු මට කොහොමත් බඩ ගන්න කාලේ නම් උස්නේ ආන කනා කඳේ එන්න යටින් දෙකක් වැනේ බොල සීල් කියලා ගත්ත බඩුවේ කිරි එනවලු කනේ පාණ්ඩවනේ මුර්ගා මෑණියෝ පිහිටයි දුර්ගා අං එන්න කාලේ හරි බොලාගේ ඔළුව බලපන් අතලා සියලු කලා තුන රක්ෂිත කලා මේ ප්‍රසූ තුන රක්ෂිත කලා රැප් බාර පන්දර මං කාසි කෙලා සිංහයාව මරන් කොටනා ශ්‍රී ආසිරිය බේරන කිරි පැණි වැඩ මේ මට ලාස්ට් මැන් තියලා. පැණි මං ආයේ කියන්න හතරක් නෑ කිය කිය මගේ කට පොඩ්ඩක් ඉතින් මොකද මත් වැල්ලයි වේ කාලේ බඩ කට මං සිටියා කඩයක් ඕනෑ මල කඩ මගේ පදන් කුණාටුවක් නෙවෙයි බස් නවත්තන්න ඊට කලින් මේ බලන්න මේ පොඩ්ඩක් උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අපි ආමර් මං කප්පු තලම්පති කාපර් අවර සවුත් සයිඩ් රැළ යක්ෂයා වචන මැෂින් ගන් මෝටර් 1000ක් උපන්දින පරිවාස භාර ඊට පස්සේ උඹ වගේ පුරුෂය රලාට ගාපු බැලේ කට ගාපු මට කොහොමත් බඩ ගන්න කාලේ නම් උස්නේ ආන කනා කඳේ එන්න යටින් දෙකක් වැනේ බොල සීල් කියලා ගත්ත බඩුවේ කිරි එනවලු කනේ පාණ්ඩවනේ මුර්ගා මෑණියෝ පිහිටයි දුර්ගා අං එන්න කාලේ හරි බොලාගේ ඔළුව බලපන් අතලා සියලු කලා තුන රක්ෂිත කලා මේ ප්‍රසූ තුන රක්ෂිත කලා රැප් බාර පන්දර මං කාසි කෙලා සිංහයාව මරන් කොටනා ශ්‍රී ආසිරිය බේරන කිරි පැණි වැඩ මේ මට ලාස්ට් මැන් තියලා. පැණි මං ආයේ කියන්න හතරක් නෑ කිය කිය මගේ කට පොඩ්ඩක් ඉතින් මොකද මත් වැල්ලයි වේ කාලේ බඩ කට මං සිටියා.